මේ මනුස්සකමින් කියන්නයි හරිද මං වායෙන් ඇවිල්ලා මං කිව්වාට තෙල් ඉල්ලුවා. හරිද? දැන් අර අරයට ගැහුවා චණ්ඩි පාට් එකට. පාට් එක එහෙම නෑ කාටවත්. ඉතින් එහෙනම් එහාට මට දෙන්නට මොකද නීති දෙකක්? හරි දැන් තම්පි ආවේ දැන් කෑ ගහගෙන විහිළු වෙනකොට කෑ ගහන්නේ මං අහන්නේ මම එයාට තෙල් දුන්නා මටත් දෙන්න ඕන කියලා. ටේප් එකේ ගහ ගන්න ඕක වැඩක් නෑ දැන් ඕක ගහන. ටේප් එකේ ගහ. News 1. මං බයක් මාර චණ්ඩි පාට් එක මම දැම්මේ නෑ චණ්ඩා චණ්ඩි පාට් දාපු එක්කාට ගැහුවා. හරිද? මම ඇවිල්ලා මගේ වීල් එක නතර කරලා මං රුපියල් 500 හරි මං 300 හරි 200 හරි තෙල් දෙන්න කිව්වා. මං ගහලා දෙන්නේ නැති. මෙයාත් ඇවිල්ලා විහිළු නතර කරනවා. ඔය ඉතින් තෙල් දෙනවා කණ්ඩක් වැඩක් කරලා තියෙනවා හිමින් සැරේ කරලා. මෙයා දැන් ඌට මං ඌට සූ ගහ ගහ දැන් මෙයාත් හිමින් මට කියන්න බයි මටත් මෙයා වීඩියෝ කරගත්තා. සමුසි කියලා වීඩියෝ දෙන ඕනේ ඒක. ඔව්. සමුසි පත්‍රේ නෑ සමුසි කියලා ඕනේ වීඩියෝ දෙන්න. දෙන්නෙකුට එක නීතියක් වෙන්න බෑනේ. දෙන්නෙකුට නීති දෙකක් වෙන්න බෑ. මොකෝ මම සල්ලි වලට මම කිව්වා අරට මම තෙල් ඉල්ලන්නේ. හරිද? සමුසි කියලා කිව්වා අර මේ වීඩියෝ දෙනවා. ඉතින් එයාට ගැහුවනම් මටත් ගහන්න. දැන් එක්කෙනෙකුට මගේ ඉස්සරහා තව එක්කෙනෙකුට ගහලා මට නොගහ ඉන්නේ වැරදි නෑ නේ. වැඩක් කරගන්න පිළිවෙලක් තියෙනවා තේරෙනවද? වැඩක් කරන පිළිවෙල මොකද්ද? මං ඔය පිළිවෙලට නෙමෙයි දැවිලි ඉල්ලුවේ. තේරුණා? මං කිව්වා මගේ වීල් එක තමයි රුපියල් 200 හරි තෙල් ටිකක් දෙන්න. ඈ වීඩියෝ වලට නම් බය නෑ තේරුණා? වීඩියෝ වලට බය නෑ මට බෝතලෙට ගහනවද නෑ? ගහන්නේ නෑනේ හරි. වීඩියෝ නෑ මචං. අරයට ගැහුවා නම් එයා මටත් මෙතන සද්ද දාලා චණ්ඩි පාට් දාන උන්ට ගහනවා නම් හරිද? මගේ QR එකත් තිබිලා. මයි QR එකෙන් මම රුපියල් 200ක හරි තෙල් දෙන්නකෝ මයි වීල් එක නතර වෙලා කියලා. හරිද? එතකොට ඒක වැරදිනේ. අරයට ගහලා යවුවා බයිසිකලෙන් ආපු කෙනාට බෝතලේට. නෑ මං අරයට දාලා දුන්නා. මට ගැහුවේ නෑ. ඒක හරිද වැරදිද එතකොට? ඔන්න මටත් නොගහ යාටත් නොගහ ඉන්න සාධාරණ වාතාවරණයක්. නෑ යාට ගැහුණා මං කියන මටත් ගහන්න ඕන. මොකෝ මගේත් වාහනේ නතර වෙලා තියෙනවා මම ඉල්ලන්නේ. ගහන්නේ නෑ. කෑ ගහන්න බෑ ගහන්නේ නෑ. ඔයා ගිහලා ඕන දෙයක් ඔයා වීඩියෝ ගන්න ඕන දෙයක් ඔයා මං බය නෑ. ඔයා ගිහලා ඕන දෙයක් කරගන්න. ගහන්නේ නෑ එච්චරයි. වචනේ දුන්නනේ. ආයෙත් ඉවර කෑ ගහන්න එච්චරයි. ඔයගොල්ලෝ කෑ ගහන එකට පත්‍රි වෙන්න බෑ නෑ. පතිරේ නෑ මහත්තයා ඔයාලා කතා කරන්න පුරුදු වෙන්න. මොකෝ ඔයාලත් ඔයා මේකේ අද වැඩ කරලා හෙට නැති වෙන්න පුළුවන්. මමත් සෙට්ටාව තියෙනවා නැතුව නෙමෙයි. මම ඉල්ලුවේ මගේ සල්ලි වලට අරයා ජැනි කියාට ගැහුණා මටත් ගහන්න කියන එක මම කිව්වේ. කොහොමද මං කියන දේ සාධාරණද වැරදිද වැරදිද? මම ඉල්ලුවා රුපියල් 200ක හරි දෙන්න කලින් ඇවිල්ලා. මම කිව්වා අරයට ලීටර් කාලක් හරි දෙන්න මට. ලීටර් භාගයක් හරි දෙන්න. මට ගහන්න නෑ කිව්වා දෙන්නටම. හරි මම එහා පැත්තට ගිහිල්ලා බලන් හිටියා. අරයට ගැහුවා මට ගැහුවේ නෑ. බයිසිකලෙන් ඇවිල්ලා බෝතල් වලට ගෙනියන්න දෙනවා. ගහන්නේ නෑ ඉවරයි.